හෙලෝ, අදත් ඔයාලගේ සිතු ඇවිල්ලා තියෙන ඔයාලගේ නිවහන. සෝ ඉතින් මොකද වෙන්නේ ආ? ආතල් එකේ ඇති කියලා මං හිතනවා. එහෙම කියන්නත් බෑ මං නෑ. ආතල් එකේ ඇති කියලා මං හිතනවා. ආතල් එකේ ඉන්න තමයි ඔයාලා මගේ වීඩියෝස් බලන්න කියලා මං දන්නවා. ඒක ඉන්ට්‍රෝ එක හරි දෙයකින් මං කිව්වේ ආතල් එකේ ඉන්නවා කියලා මං හිතනවා. හරි 2026 දැන් පළවෙනි වීඩියෝ එක මේක. ඒ කියන්නේ හැමෝම මේ වීඩියෝ එක බලන හැමෝටම හැපි නිව් ඉයර්. නිව් ඉයර් නම් ඔක්කොටම මේක බලන හැමෝම. චැනල් එකේ පොඩි අප්ඩේට්ස්, ඒ කියන්නේ අප්ඩේට්ස් කියන්නේ දියුණු වීමක් නේ. දියුණු වීමක් නේ. ඒ දියුණු වීමක් වුණා. ඒ ටික කියන්න ඕනේ නෑ. ඒ කියන්නේ අප්ඩේට්ස් වගේ වුණා ඔයාලා දන්නවා ඇති, කියන්න ඕනේ නෑ. බැලුවම තේරෙනවා. සබ්ස්ක්‍රයිබ් දාලා ඔස් ටැම් දාලා ගැහුවම මොකද්ද හම්බෙන්නේ කියලාත් ඔයාලා දන්නවා. අන්න ඒක හම්බෙලා තියෙන්නේ. ඒ මම වචන කියන්නේ මොනිටයිස්. අන්න ඒක හම්බෙලා තියෙන්නේ. ඔයාලා මගේ වීඩියෝස් බලන්න. එතකොට තමයි මට මොකද්ද හම්බෙන්නේ. ඒක කියන්න ඕනේ නෑ වගේ කියන්නේ. කියන්න ඕනේ නෑ නිකන් මං කිව්වේ. ඊට පස්සේ මම හරියට දාන්න. ඊට පස්සේ WhatsApp channel එකක් හදලා තියෙන්නේ. WhatsApp channel එකක් මං පෝස්ට් එකක් දැම්මා මගේ channel එකේ. දැන් ඉන්න ෆලෝස්ලා පොඩි ගානක් ඉන්නවා නේද? මං මේ වීඩියෝ එකේ ලින්ක් එක දානවා. ඒකෙන් ගිහිල්ලා ෆලෝ කරන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මං වීඩියෝ එක දාපු ගමන් ඒකටත් මගේ වීඩියෝ එකේ ලින්ක් එක වැටෙනවා. ඒකෙන් ගිහිල්ලත් ඔයාලට බලන්න පුළුවන්. තව දෙයක් මීම් රියැක්ෂන් විතරක් නෙමෙයි. තව එක එක වීඩියෝස් වැටෙනවා. ඒ වගේ ලින්කුත් වැටෙනවා. ඉතින් ෂෙයා කරන්න ඔක්කොටම. එතකොට උන් ෆලෝ කරනවා. එතකොට මම සතුටුයි, ඔයාලා සතුටුයි. ඊට පස්සේ තව සෝෂල් මීඩියා ඔක්කොගේම ලින්ක් ටික මේ වීඩියෝ එක බලන්න දාලා තියෙනවා. ඒ ටික ෆලෝ කරන්න, ෆලෝ කරලා ඔක්කොම කරන්න තියෙන දේවල් කරන්න. තව ෂෝට්ස් තියෙනවා, ෂෝට්ස් දානවා. ඒ ටික බලන්න ඔක්කොම ඒවත් කරන්න. ඊට පස්සේ ඔන්න ඔය ටික තමයි කියන්න තියෙන්නේ කෙටියෙන්ම. මම මේ වීඩියෝ එක කෙටියෙන්ම කියන්නේ නේද? කෙටියෙන්ම කියන්නේ එච්චරයි අපි එච්චරයි කියලා හිතනවා. ඔක්කොම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. චැනල් එක අලුතෙන් ආපු කෙනෙක් නම් ඔයා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එහෙම එපා. හරි කියන්න ඕනේ නෑ. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අලුත් ඉස්සරහට වැඩ ගොඩක් එනවා. මේ රියැක්ෂන් තව වීඩියෝස් ගොඩාක් එනවා. ඒවත් බලන්න පුළුවන්. එතකොට හරි. අපිට වැඩේ ඉවර වෙනකොට කියන්න දෙයක් නෑ. මීම් රියැක්ෂන් වීඩියෝ එකක් වැටෙනවා ළඟදිම. ඒක බලා ගන්න පුළුවන්. ඊට කලින් මේ අර චැනල් එක පොඩ්ඩක් අප්ඩේට් කරන්න තමයි මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරලා දැන් මං දැන් මේ වීඩියෝ එක වැටෙනකොට ජනවාරි කීයද දන්නේ නෑ. මං දන්නේ නෑ මේක රෙකෝඩ් කරන්නේ ජනවාරි 4ද කොහෙද? 4 හරි 5 හරි මතක නෑ. ඉතින් මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න මං ඊළඟට රියැක්ෂන් කරන්න ඕන චැනල්ස් මොනවාද? රියැක්ෂන් කරන්න ඕනේ ඒවා ඔයගොල්ලෝ බලලා කමෙන්ට් එකක් දාන්න. සම්පූර්ණ වීඩියෝ එක බලන්න. ඔක්කොම නේ චුට්ටක් බලලා යන්න. එහෙම හරියන්නේ නෑ. ඔක්කොම බලලා ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා දෙන්න. සබ්ස්ක්‍රයිබ් කරපු නැති කට්ටිය කරන්න. සබ්ස්ක්‍රයිබ් කරපු කට්ටිය දිගටම මගේ වීඩියෝ සෙට් වෙලා බලන්න කියලා මතක් කරනවා. WhatsApp channel එකේ link එක පල්ලෙහාන් දාලා තියෙනවා. අනිවාර්යෙන් WhatsApp channel එක follow කරලා තියාගන්න. හරි, අපිට වැඩි කියන්න දෙයක් නෑ. ඉවර වෙනකොට කියන්න ඕන දේවල් කිව්වා, කියවන්න ඕන දේවල් කිව්වා.やめてください。 කියවන්න කිසිම දෙයක් නෑ. දැන් කියවල ඔක්කොම වෙලා තියෙන්නේ. පොතක් තිබ්බේ මේ මුළු බලන මොකක්ද පොතේ. මේක තමයි අර වීඩියෝ එක නිකන් ප්ලෑන් එකක් වගේ. මට අමතක වෙන හින්දා මම ඒක ලියාගත්තේ. ඒ හින්දා brothers and sisters smile ආතල් එකේ ඉන්න ඕන හරි. ආ කියන්නේ brothers and sisters smile.